ආයුබෝවන් සුබෝදෑසනක් වාසනාවන්ත දවසක් ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. අද ජුනි මාසයේ 22 වෙනිදා බදාදා දවසේ පත්තර මේන්තුව ආරම්භ කරන්න සූදානම් වන්නේ. පත්තර මේන්තුව ආරම්භයේ අපි ඔබට සඳහන් කරන්නේ ජීවිතයට බලාපොරොත්තුවක් තියාගන්න. බලාපොරොත්තුව ඔබ ජීවත් කරවයි. ඒ බලාපොරොත්තුව යථාර්ථයක් වෙනකන් වැඩ කරන්න කියලා තමයි අද උදෑසනම ඔබට මතක් කරන්නේ. අද පත්තර මේන්තුවේ තොරතුරු ගොඩක් තියෙනවා ඔබට කියන්න. ඊට කලින් මාත් එක්ක අද පත්තර මේන්තුවේ තොරතුරු ගේන්න ඉෂාරා ඉන්නවා. ඉෂාරා සුබ දැසනක්. සුබ දැසනක් සමීර. උත්සාහය, උනන්දුව, කැපවීම, නිරන්තර සතතා අභ්‍යාස වගේම නිවැරදි මඟ පෙන්වීම තියෙනවා නම් ඔබට පුළුවන් ඕනෑම ඉලක්කයක් ජය ගන්නට. ඔබට පුළුවන් ඔබේ බලාපොරොත්තු සඵල කරගන්නට. ඊයේ දවසේදී අපේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම අපේ කොල්ලෝ ටික මුළු ලෝකයටම කියලා දුන්නේ ඒ පාඩම. අවුරුදු 30කට පස්සේ අපේ රට බලාගෙන හිටපු ජයග්‍රහණයක් ළඟා කරගන්නට අපේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමට හැකියාව ලැබුවා. ඕස්ට්‍රේලියාව හමුවේ මෙරටදී එක්දින තරඟාවලියක ජය හිමි කරගන්නට අපේ ශ්‍රී ලංකා කණ්ඩායමට ඊයේ හැකියාව ලැබුණා. ඒ ජයග්‍රහණයේ උණුසුමත් එක්ක ඒ සතුටත් එක්ක තමයි අද දවසේදී අපි පත්තර මේන්තුව තුළින් ඔබව හමු වෙන්නේ. ඔව් ඉෂාරා. අපි ඊයේ දවසේ දැක්කා ශ්‍රී ලංකා කණ්ඩායම ශ්‍රී ලාංකීය ක්‍රීඩා ලෝලීන් අමන්දානන්දයට පත් කරමින් විශිෂ්ට ජයග්‍රහණයක් ශ්‍රී ලංකා කණ්ඩායම ලබා ගන්නේ ආර් ප්‍රේමදාස පිටියේදී. ඔබ කිව්වා වගේම වසර 30කට පස්සේ තමයි ශ්‍රී ලංකා කණ්ඩායම මේ ජයග්‍රහණය ලබා ගන්නේ. වසර 30කට කලින් 1992 වසරේදී අර්ජුන රණතුංගගේ නායකත්වයෙන් තමයි ශ්‍රී ලංකා කණ්ඩායම අවසාන වරට තරඟාවලී ජයග්‍රහණයක් ලබාගෙන තිබෙන්නේ. අපි මේ තරගය පිළිබඳව සුබ පැතුම් කරනවා ශ්‍රී ලාංකීය ක්‍රිකට් කණ්ඩායමට. අපි මේ ගැන කතා කරනවා අපේ ක්‍රීඩා තොරතුරු තුලින්. අපි යනවා අද දවසේදී ජාතික පුවත්පත් වාර්තා කර තිබෙන තොරතුරු බලන්න. මුලින්ම සිරස්තල දෙසටයි අවධානය. මුල්ම අවධානය දිවයින පුවත්පතේ ප්‍රධාන සිරස්තලය දෙසටයි අවධානය යොමු කරන්න සූදානම් වන්නේ. ඊයේ දවසේදී රටම කැළඹූ ප්‍රවෘත්තියක් බවට මේ ප්‍රවෘත්තිය පත් වුණා. අද දිවයින මුල් පිටුවට අරගෙන එනවා ප්‍රධාන සිරස්තලයක් විදියට දෙනෝදහක් බලා සිටියේදී අවිගත්තෝ මැනින් ලෙයින් තෙත් කරති කියලා තමයි ප්‍රධාන සිරස්තලය වාර්තා කර තිබෙන්නේ. ඒ අනුව සති 3ක් තුල පාතාලයේ 8 වෙනි ඝාතනය සිද්ධ වෙනවා රට තුල. පළතුරු ව්‍යාපාරිකයෙක් මරණයට පත් වෙනවා. සිරස්තලයේ වාර්තා වෙන්නේ මේ විදියට හේමන්ත රන්දුරු ලියන වාර්තාව අද දවසේදී පෑලියගොඩ මැනින් වෙළඳ සංකීර්ණයට ඊයේ දහවල් කඩා වැදුණු පාතාල සන්නද්ධ කණ්ඩායමක් එහි සිටි පළතුරු ව්‍යාපාරිකයෙකුට T56 ගිනිඅවියකින් වෙඩි තබා ඝාතනය කර මුළු වෙළඳ සංකීර්ණයම භීතියට පත් කරමින් පලා ගොස් තිබෙනවා කියලා තමයි වාර්තා වෙන්නේ. ඊයේ දහවල් 1:30ට පමණ සිදු වූ මෙම ප්‍රහාරයෙන් ඝාතනයට ලක්ව ඇත්තේ කොළඹ කෙසෙල්වත්තේ පදිංචිකරුවෙකු වන 42 හැවිරිදි සමන්ත ප්‍රදීප් නොහොත් කෙසෙල්වත්තේ චානා හෙවත් තඩි චානා නැමැති අයෙකු බව පොලිසිය අනාවරණය කරගෙන තිබෙනවා කියලා තමයි දිවයින පුවත්පතේ මුල් පිටුවේ වාර්තා කර තිබෙනවා. ඇතුළු පිටුවට වාර්තාව අරගෙන ගිහින් තිබෙනවා මේ ආකාරයට. ඊයේ දහවල් 1:30ට පමණ සිදු වූ මෙම ප්‍රහාරයෙන් ඝාතනයට ලක්ව ඇත්තේ කොළඹ කෙසෙල්වත්තේ පදිංචිකරුවෙකු වන 42 හැවිරිදි සමන්ත ප්‍රදීප් නොහොත් කෙසෙල්වත්තේ තඩි චානා නැමැති අයෙකු බව පොලිසිය සඳහන් කරනවලු. මේ ප්‍රධාන සිරස්තලයේ වාර්තා කර තිබෙන්නේ අද දිවයින පුවත්පතේ මේ වගේ ඝාතන රැල්ලක් ඝාතන කීපයක්ම අපිට දින කීපයක් තුල අහන්න දකින්න ලැබුණා. ඉතින් පොලිසිය ඒ වගේම තාමත් පරීක්ෂණ කරනවා කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ. ජනතාව භීතියට පත් කරමින් අවි අරගෙන පාරේ සැරිසරනවා. අපි දැක්කා පහුගිය දින කීපයේදී යතුරුපැදි කණ්ඩායම ඇවිල්ලා යතුරුපැදියකින් ඇවිල්ලා හිසට වෙඩි තියලා යනවා. මේවා මිනිස්සු බලාගෙන ඉඳද්දි සිද්ධ වෙන දේවල්. ඒ නිසා මේ ගැන විශේෂ අවධානයක් යොමු කරන්න සිද්ධ වෙනවා. මිනිස්සු පීඩාවට පත් වෙලා ඉන්න වෙලාවේ, අර්බුදයකට මුහුණ දීලා ඉන්න වෙලාවේ, ආර්ථික අර්බුදයක් එක්ක තෙල් පෝලිම් වල ඉන්න වෙලාවේ මිනිස්සු ඉස්සරහට ඇවිල්ලා මේ විදිහට වෙඩි තියලා යන්නේ කොහොමද? මේ කාගේ අනුහසින් කරන වැඩද? මේවා සොයන්න සිද්ධ වෙන කාලයක් වුණාවක් ඇවිල්ලා තිබෙනවා. ඒ දිවයින පුවත්පතේ මුල් පිටුවේ ප්‍රධාන සිරස්තලයේ දෙසටයි අපි අවධානය යොමු කළේ. මේ අද පුවත්පතේ ප්‍රධාන සිරස්තලය තුලින් වාර්තා කරන්නේ විපක්ෂය පාර්ලිමේන්තුව සතියක් වර්ජනය කරයි. වෙල්කම චම්පික හා රතන හිමිත් එක් වෙති. ගිරාපෝතක ආණ්ඩුවේ ජනතාව ඇන්දවීමේ ක්‍රියාවලියට විපක්ෂයේ මන්ත්‍රීවරුන් සම්බන්ධ වෙන්නේ නැහැ කියලා තමයි විපක්ෂ නායකවරයා ඊයේ දවසේදී පාර්ලිමේන්තුවේදී කිව්වා කියලා අද පුවත්පත වාර්තා කරන්නේ. සමගි ජනබලවේගය, ජාතික ජනබලවේගය ඇතුළු විපක්ෂයේ මන්ත්‍රී කණ්ඩායමක් මෙම සතියේ පාර්ලිමේන්තුව වර්ජනය කරන බවට ප්‍රකාශයක් නිකුත් කරමින් ඊයේ දිනේදී පාර්ලිමේන්තුවෙන් පිටව යාමට කටයුතු කළා. එම කණ්ඩායම අතර කුමාර වෙල්ගම, පාටලී චම්පික රණවක, පූජා තුරලිය රතන හිමි යන මන්ත්‍රී
මන්ත්‍රීවරුන්ද සිටින වගේ තමයි අද දවසේදී අද පුවත්පතින් වැඩිදුරටත් වාර්තා කරන්නේ. ඒත් එක්කම පාර්ලිමේන්තුවට පැමිණ අසත්‍ය ප්‍රකාශ කරමින් ගිරාපෝතක ආණ්ඩුවේ ජනතාව ඇන්දවීමේ ක්‍රියාවලියට විපක්ෂයේ මන්ත්‍රීවරුන් සම්බන්ධ නොවන බවත්, ඒ අනුව මෙම සතියේ පාර්ලිමේන්තුව වර්ජනය කරන බවත් එහිදී විශේෂ ප්‍රකාශයක් සිදු කරමින් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා සඳහන් කර තිබෙනවා. ඒ අනුව මෙම වැඩපිළිවෙලට එරෙහිව ජනතාව සමග මහපාරේ සිට ගන්නා බව තමයි විපක්ෂ නායකවරයා ඊයේ දවසේදී පාර්ලිමේන්තුව තුලදී මේ ආකාරයට සඳහන් කරලා තියෙන්නේ. ඔව් ඉෂාරා අපේ ඊළඟට අවධානය යොමු කරන්නේ මව්බිම පුවත්පත දෙසටයි. මව්බිම වාර්තා කරන්නේ වෙනම කාරණයක්. මව්බිම කියනවා ගොවි පවුල් අසරණ වෙද්දී ඩොලර් මිලියන 82ක කෘෂිකර්ම ව්‍යාපෘතියක් එක තැන පල් වෙයි කියලා තමයි සිරස්තලයේ වාර්තා කරන්නේ. අවුරුද්දක් තිස්සේ රුපියල් 1,67,000ක් බැගින් අධ්‍යක්ෂකට නිකන් පඩි ගෙවලා තියෙනවා කියලා කියනවා. තවත් ඩොලර් මිලියන ගණනක ව්‍යාපෘති 6ක් අක්‍රිය තත්ත්වයේ තියෙනවලු. මේ කාගේ සල්ලිද මේ මිනිස්සුන්ගේ සල්ලි තමයි මේ විදිහට විනාශ වෙලා යන්නේ. අපි දකිනවා ගොවි ජනතාව ගොවීන්ට කර කියාගත දෙයක් නොහැකිව අද පීඩාවටපත් වෙලා තිබෙනවා. එහෙම පීඩාවටපත් වෙච්ච මිනිස්සුන්ගේ සල්ලි තමයි මේ කෘෂිකර්ම ව්‍යාපෘති කිහිපයකට ගත්ත සල්ලි තමයි මේ නිකන් නාස්ති කරලා දාලා තියෙනවා කියලා තොරතුරු වාර්තා කරන්නේ. කිසිදු කාර්යයක් සිදු නොකර ව්‍යාපෘති අධ්‍යක්ෂ පමණක් දීමනා ලබන විදේශ ආධාර වලින් ක්‍රියාත්මක කරන ව්‍යාපෘතිය පිළිබඳව කෘෂිකර්ම අමාත්‍යාංශයෙන් මව්බිමට තොරතුරු වාර්තා වුණා කියලා තමයි පුවත්පත සඳහන් කරන්නේ. අසරණ ගොවි පවුල්වල ආර්ථිකය නගා සිටුවීම වෙනුවෙන් මීට වසරකට පමණ පෙර ආරම්භ වූ ව්‍යාපෘතියක් මෙසේ අධ්‍යක්ෂවරයාට වැටුප් ගෙවීම පමණක් සිදු කෙරෙන ව්‍යාපෘතියක් බව ඒ පිළිබඳව කළ සොයා බැලීමකදී තොරතුරු අනාවරණය වෙලා තිබෙනවා. මේ ව්‍යාපෘති විතරක් නෙමේ තවත් ව්‍යාපෘති 6ක් මේ විදිහටම නිකන් නාස්ති කරලා දාලා තිනවා. මුදල් අරගෙන තිනවා. කීප දෙනෙක් විතරක් සල්ලි ගන්නවා. අසරණ ගොවි ජනතාව වෙනුවෙන් දියත් කරන්න යෝජනා කරන ව්‍යාපෘති වලින් තමයි මේ විදිහට ගසා කෑමක් සිද්ධ කරන්නේ. ඉතින් මේකට තමයි අමාත්‍යාංශයක් තියෙන්නේ. අමාත්‍යාංශ වල නිලධාරිපත් කරලා තියෙන්නේ. මේවා සොයා බලන්න. නමුත් මේවා වෙනවද කියන කාරණේ ප්‍රශ්නයක් බවට පත් වෙනවා. මේ පත්‍රයක් අතර ගත්තට පස්සේ මිනිස්සුන්ට මේ දකින්න තියෙන ඒවත් එක්ක මේ ඇතිලා තිබෙන පීඩාවත් එක්ක මේවා දරා ගන්න පුළුවන් තැනකට පත් වෙයිද කියන ප්‍රශ්නය දැන් යොමු වෙමින් තිබෙනවා. මේ අපි දිනපතා දෛනිකව වාර්තා කරන පුවත්පත්වල ඉෂාරා අපිට දකින්න අහන්න ලැබෙන්නේ එක්කෝ පාතාල වෙඩි තැබීම් එහෙම නැත්නම් මේ විදිහට ගසා කෑම් රාජ්‍ය නිලධාරීන් හෝ වේවා ඉහළ දේශපාලඥයෝ වේවා කවුරුන් හෝ පක්ෂ විපක්ෂ ભેදයකින් තොරව මේ සියලු දෙනා මේ කාරණාවලට වගකිව යුතුයි නේද කියන ප්‍රශ්නය මිනිස්සු ළඟ තියෙනවා. ඒ වගේම තමයි සමීර සමහර වෙලාවට අපිට හිතෙනවා දේශපාලනඥයන්ගේ පටන් රාජ්‍ය නිලධාරියා දක්වා නිවැරදි වෙලාවට නිවැරදි තීන්දුව తీරන ගත්ත නම් සමහර වෙලාවට අද අපි මේ මුහුණ දීලා ඉන්න අර්බුදයට මුහුණ දෙන්නට අවස්ථාවක් උදා වෙන්නේ නැහැ. කොහොම වුණත් ඒ පුවතම වාර්තා කරනවා දිනමින පුවත්පත මේ ආකාරයට කෘෂිකර්ම නොනා නිසා ඩොලර් මිලියන 50ක ව්‍යාපෘතිය හාන්සි. ලක්ෂ ගණන් වැටුප් ලබන නියමුවෙකු සිටියත් තවත් ඩොලර් මිලියන 82ක ව්‍යාපෘතියකුත් අහිමි වෙලා. කෘෂිකර්ම අමාත්‍යාංශයේ විදේශ අරමුදල් ව්‍යාපෘති සම්බන්ධව කටයුතු කරන උසස් නිලධාරිනියකගේ අකාර්යක්ෂමතාව හේතුවෙන් ගොවි ජනතාවට සහන සලසන ඇමරිකන් ඩොලර් මිලියන 50ක ව්‍යාපෘතියක් මෙරට ගොවි ජනතාවට අහිමි වී ඇතැයි වාර්තා වනවා. පසුගිය වසරේ අන්තර්ගතිකව සම්බන්ධිත හා සංවර්ධන ව්‍යාපෘතිය මෙසේ අහිමිව ගොස් ඇති බව තමයි වාර්තා වන්නේ. මේ වසරේ මාර්තු මාසයේ වන විටත් මෙම ව්‍යාපෘතිය ක්‍රියාත්මක කිරීමේ කටයුතු එම නිලධාරිනිය සිදු නොකිරීම හේතුවෙන් එම ව්‍යාපෘතිය අවලංගු වී මෙරට අඩු ආදායම්ලාභී ගොවි ජනතාවගේ ගොවිතැන් කටයුතු සඳහා අවශ්‍ය යටිතල පහසුකම් සැපීමේ අවස්ථාව අහිමි වී ගිය බව තමයි ගොවි සංවිධාන නියෝජිතයන් පෙන්වා දෙන්නේ. කොහොමුණත් සමීර අවසානයේ පහත් තැනින් තමයි ජලය ගලාගෙන බහින්නේ. ඔව් ඉෂාරා දැන් මේවා වගේ නෝනලා මහත්තුරු හිටියට පස්සේ තමයි අපේ අහිංසක ගොවි ජනතාවට වහබොන්න සිද්ධ වෙන්නේ. සමහර තැන්වල අපි දැකලා තියෙනවා තමන්ගේ දරු පවුලත් එක්ක තමන්ගේ කුඹුර උගස් තියලා තමයි වැඩ කටයුතු කරන්නේ. ව්‍යාපෘතියකට ආවහම යටිතල පහසුකම් වලට ආවහම ඒවා සමහර නෝනලා ගිලිනවා. ඉතින් ඒ නිසා මේවා නවත්තන්න ඕනේ. දැන්වත් රට වැටලා තියෙන තත්ත්වය ගැන හිතලවත් කටයුතු කරන්න කියලා අපි උදෑසනම ඔබට මතක් කරනවා. අපි යනවා ලංකාදීප වාර්තා කරන ප්‍රධාන සිරස්තලයේ දෙසට අවධානය යොමු කරන්න. ලංකාදීපේ කියන්නේ වෙනම කතාවක් අද දවසේදී මේ දවස්වල තියෙන අර්බුදයේ ප්‍රධාන සිරස්තලයේ කරගෙන තියෙනවා. තෙල් නැතිව මැති සභේත් හෙට අනිද්දා වැසේ කියලා තමයි තොරතුරු වාර්තා වන්නේ. සුජිත් හේවාජූලිගේ සහ අංජුල මහික වීරරත්න ලියන වාර්තාව අද ලංකාදීප පුවත්පතට මේ විදිහට අරගෙන එනවා. ඉන්ධන අර්බුදයේ හේතුවෙන් පාර්ලිමේන්තු රැස්වීමද මේ සතියේ දින දෙකකට සීමා කිරීමට පාර්ලිමේන්තු කටයුතු පිළිබඳ කාරක සභාව ඊයේ තීරණය කරනවා. පාර්ලිමේන්තුවේ රැස්වුණු අතර මේ සතියේ පාර්ලිමේන්තු කටයුතු වේ අනුව අද දිනට පමණක් සීමා වනු ඇත කියලා කියනවා.
සාමාන්‍යයෙන් පාර්ලිමේන්තුව සතියේ දින 4ක් රැස් වෙනවා. පාර්ලිමේන්තු කටයුතු පිළිබඳ කාරක සභාව කතානායක මහින්දයාප අබේවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් පාර්ලිමේන්තු සංකීර්ණයේදී දහවල් රැස් වූ අතර එහිදී මෙම තීරණය අරගත්තා කියලා තමයි අද ලංකාදීප පුවත්පත නම් සඳහන් කරන්නේ. අපිට සාමාන්‍ය ජනතාවට මේක හොඳ ප්‍රවෘත්තියක් වෙයි. මොකද පාර්ලිමේන්තුව රැස් වෙන්න එපා. මේ පාර්ලිමේන්තුව රැස් වුණාට වැඩක් නැහැ. අපේ ප්‍රශ්න වලට උත්තර නැහැ. අපි පොලිමේ, අපි තෙල් පොලිමේ ඉන්නවා, අපි ගෑස් පොලිමේ ඉන්නවා. අපිට භූමි තෙල් ටික නැහැ. අපේ ප්‍රශ්නෙට විසඳුමක් දෙන්න නැත්නම් පාර්ලිමේන්තුව මොකටද රැස් වෙන්නේ? මේක අපි අහන කතාවක් නෙමෙයි. පාර්ලිමේන්තුවේ ඉන්න 225 ඇතුළු මේ ප්‍රශ්නේ ඊයේ දවසේදී එකිනෙක අහගන්නවා. විපක්ෂය අහනවා අනිත් පැත්තෙන්, අනිත් පැත්තේ අහනවා මේ පැත්තෙන්, ආණ්ඩුවෙන්. ඉතින් මේ දෙගොල්ලෝ මේ ප්‍රශ්නේ අහනවා. දැන් කාටද මේක ඇත්තටම කියන්නේ කියන ප්‍රශ්නාර්ථය තියෙනවා. මිනිස්සු මොකද්ද කරන්නේ? තෙල් පොලිමට වෙලා බලාගෙන ඉන්නවා මේ පාර්ලිමේන්තුවේ කියන කතාව අහගෙන ඉඳලා. දැන් තෙල් නැතුව හරි මේක දවස් දෙකකට නැවතිච්ච එක හොඳයි කියලා තමයි මිනිස්සු කියන්නේ. මේ අරුණ පුවත්පතේ ප්‍රධාන සිරස්තලය කෘෂිකර්මයට දුන් ඩොලර් මිලියන 50 තෙල් සහ කෑමට වැය කරලා ගොවි ව්‍යාපෘතිය අඩාල වෙයි. විදෙස් අරමුදල් යටතේ කෘෂිකර්ම අමාත්‍යාංශය ඉකුත් වසර අගභාගයේ ගොවීන් වෙනුවෙන් ආරම්භ කරන ලද ව්‍යාපෘති දෙකක් අතරින් එකක් නිසි පරිදි ක්‍රියාත්මක නොකිරීම නිසා ඒ සඳහා වෙන් වූ ඇමරිකා ඩොලර් මිලියන 50ක මුදලක් අහිමි වී ඇති බවත් විදෙස් අරමුදල් යටතේ ක්‍රියාත්මක ව්‍යාපෘති කිහිපයක් නිලධාරීන්ගේ අකාර්යක්ෂමතාවය මත අසාර්ථක වී ඇති බවත් අනාවරණය වූ බව තමයි අරුණ පුවත්පත ඒ ආකාරයට තොරතුරු වාර්තා කරන්නේ. නිලධාරීන් මේ ආකාරයට ක්‍රියා කරනවා නම් අපේ රටේ මහජනතාවට හෙට දවස කොයි වගේ එකක් උරුම වේවිද කියන අවිනිශ්චිත හැඟීමකුත් තියෙනවා. ඔව් ඉෂාරා අපි ජාතික පුවත්පත්වල ප්‍රධාන සිරස්තල දෙසට අපි අවධානය යොමු කළේ. තවත් කරුණු කාරණා ගණනාවක් තිබෙනවා අද දවසේදී තොරතුරු හැටියට ඇවිල්ලා පුවත්පත්වල තොරතුරු බොහොමයක් වාර්තා කරනවා. අපි දැක්කා ඊයේ දවසේදී පාර්ලිමේන්තුව රැස් වෙනවා. අපේ රට හදන තැන බොහෝ දේවල් කතා කරයි කියලා විශ්වාසයක් මිනිස්සුන්ට තිබුණා. දැන් දින ගණනාවක් තිස්සේ මේ පාර්ලිමේන්තුව මාස කිහිපයක ඉඳලා රැස් වෙනවා. මේ අර්බුදයත් එක්ක අරගලයත් එක්ක පාර්ලිමේන්තුව රැස් වුණා. අරගලයත් එක්ක දැන් කැබිනට් මණ්ඩල දෙකක් පත් වෙලා තියෙනවා රටට. පත් වුණා මේ ප්‍රශ්නත් එක්ක. නමුත් දැන් මේ ප්‍රශ්නවලට විසඳුම් සොයා ගන්නට පුළුවන්කම තාම පාර්ලිමේන්තුවට පුළුවන් වෙලා තියෙනවාද? පාර්ලිමේන්තුවේ එක් කණ්ඩායමක් අනිත් පැත්තට චෝදනා කරනවා මේ ආණ්ඩුව හරියන්නේ නැහැ, සර්වපාක්ෂික ආණ්ඩුවකට යන් කියලා. මුලින් සර්වපාක්ෂික ආණ්ඩුවකට යන්න හැදුවා. ඒ ASCII මිනිස්සුන්ගේ ප්‍රශ්නේ එක තැන තියෙද්දී 21 පාර්ලිමේන්තුවට අරගෙන එන්න හදනවා, කැබිනට් එකට අරගෙන එනවා, ආයි පාර්ලිමේන්තුවට ගෙනවා, ආයි සංශෝධන ඕන කියනවා, සුළු පක්ෂවලට දෙනවා, ලොකු පක්ෂවලට දෙනවා, හැමෝගෙම අතට මේක පත් කරනවා. හැබැයි දැන් ඊයේ දවසේ අපි දැක්කා 21 පිළිබඳව සමගි ජනබලවේගය ගෙන සංශෝධන ශ්‍රේෂ්ඨාධිකරණය ප්‍රතික්ෂේප කරනවා කියන ප්‍රවෘත්තිය රටේ වාර්තා වෙනවා. අපිට ඒ පිළිබඳව තොරතුරු වාර්තා කරන්න පුළුවන්කම ලැබෙනවා. අපි ඒ ගැන අවධානය යොමු කරන්න සූදානම් වෙනවා. අද දිවයින පුවත්පතේ ඒ තොරතුරු වාර්තා කරනවා. සෑම ජාතික පුවත්පතක මේ තොරතුරු වාර්තා කර තිබුණා. අපි මේ ගැන තොරතුරු කියන්න කලින් කෙටි විරාමයක් ලබා ගන්නවා. විරාමයෙන් පස්සේ නැවතත් පත්තරමේන්තුව සමගයි ඔබ. අපි කතා කරමින් සිටියේ 21 පිළිබඳව ඊයේ දවසේදී පාර්ලිමේන්තුවේ වගේම රටේ කතා බහ කරා දේශපාලන පක්ෂ ඒ වගේම විපක්ෂ මත එළියට ආවා. දැන් මේ කාරණේ පිළිබඳව තොරතුරු වාර්තා කර තිබෙනවා. අද දිවයින පුවත්පතේ මුල් පිටුවේ මේ විදිහට වාර්තා වන්නේ 21 වගන්ති කිහිපයක් ව්‍යවස්ථාවට පටහැනි කියලා තමයි වුන් වාර්තා කර තිබෙන්නේ. පාර්ලිමේන්තුවේ බහුතරයෙන් සහ ජනමත විචාරණයකින් සම්මත විය යුතුයි ශ්‍රේෂ්ඨාධිකරණයේ තීරණය කතානායක මැති සභයට දැනුම් දෙයි කියලා වාර්තා කරනවා. අකිත පෙරේරා රනිල් ධර්මසේන සමග ලියන වාර්තාව අද දවසේදී ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 21 වෙනි සංශෝධනය නැමැති පනත් කෙටුම්පතේ වගන්ති ගණනාවක්ම ව්‍යවස්ථාවට පටහැනියෙන් ඒවා පාර්ලිමේන්තුවේ විශේෂ බහුතරයකින් මෙන්ම ජනමත විචාරණයකින්ද අනුමත කළ යුතු බව එම පනත් කෙටුම්පත සම්බන්ධව ශ්‍රේෂ්ඨාධිකරණයේ තීරණය දැනුම් දෙමින් කතානායක මහින්දයාප අබේවර්ධන මහතා පාර්ලිමේන්තුවට ඊයේ නිවේදනය කළේ කියලා තමයි සඳහන් කරන්නේ. අපි දැක්කා ඊයේ දවසේදී මේ පිළිබඳව දේශපාලන පක්ෂ වලින් මත විමසීමකුත් කරා. ඒ අනුව දැන් 21 ශ්‍රේෂ්ඨාධිකරණයේ කියනවා ජනමත විචාරණයක් ඕනේ බහුතරයක් එහෙම නැත්නම් 3න් 2කින් සම්මත කරගන්න ඕනේ කියලා. දැන් ඊට පස්සේ ආණ්ඩු පක්ෂයෙන් 22 කියලා ගෙනල්ලා තිබුණා. එතකොට මේ 22 මොකද්ද 21 එපා කියලා දැන් 22ක් හදිස්සියේ කොහොමද ආවේ කියලා ඊයේ ප්‍රශ්න කරනවා කැබිනට් මාධ්‍ය හමුවේදී මාධ්‍යවේදීන්. එවිට මහින්ද අමරවීර කෘෂිකර්ම අමාත්‍යවරයා සඳහන් කරනවා 21 සම්පූර්ණයෙන්ම ශ්‍රේෂ්ඨාධිකරණයෙන්
වගන්ති ගණනාවක්ම අයින් කරන්න සිද්ධ වුණා 21 පටලව ගන්න නැතුව අපි 22 කියලා තමයි දැන් ගේන්න හදන්නේ. මොකද 19 තමයි මුලින් ගෙනාවේ යහපාලන ආණ්ඩුව කාලේ. ඊට පස්සේ 20 ගෙනල්ලා නැවත පාර්ලිමේන්තුවේ වෙනස්කම් කළා. ඊට පස්සේ 21 තමයි ගේන්නේ හිටියේ. දැන් 21 සමගි ජන බලවේගයෙන් ඉදිරිපත් කළා. ශ්‍රේෂ්ඨාධිකරණයේ ප්‍රතික්ෂේප කරනවා. ඒ නිසා අපි 22ක් ගේන්න කතා කරනවා කියලා තමයි මහින්ද අමරවීර මහතා නම් සඳහන් කරේ. මේ දිවයින වාර්තා කර තිබුණේ 21 වගන්ති පිළිබඳව තොරතුරු ශ්‍රේෂ්ඨාධිකරණයෙන් ප්‍රතික්ෂේප වෙච්ච වගන්තිත් එක්ක. සමීර සමහර වෙලාවට අපේ රටේ මිනිස්සු අහනවා මේ 19 20 21 මේවා ගෙනාවට පස්සේ අපේ මේ පෝලින් ටික ඉන්ධන ටික මේ දේවල් අපිට ලැබෙනවද කියලා. මිනිස්සුන්ට ඕන කරන්නේ ඒ ටික. කොහොමුණත් මේ අවස්ථාවේදී මේ ප්‍රශ්න ගැටලු තියෙන කාලවකවානුවක තමයි මේ ආකාරයට 21 සම්බන්ධයෙන් කතා වෙන්නේ. අපි සෝදානම් ඒ පිළිබඳව අද පුවත්පත කොයි ආකාරයෙන්ද තොරතුරු වාර්තා කරන්නේ කියලා බලන්න. 21කට අදාළ වගන්ති ගණනකට විශේෂ බහුතරයක් හා ජනමත විචාරණයක් ඕනෑ. ශ්‍රේෂ්ඨාධිකරණයේ තීරණය කතානායක දැනුම් දෙයි. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 21 වෙනි සංශෝධනය නැමැති පනත් කෙටුම්පතේ වගන්ති ගණනාවක් සම්මත කිරීම සඳහා පාර්ලිමේන්තුවේ විශේෂ බහුතරයක් සහ ජනමත විචාරණයක් අවශ්‍ය බවට සඳහන් කරමින් ශ්‍රේෂ්ඨාධිකරණයේ තීරණය දැනුම් දුන් බව කතානායක මහින්දයාපා අබේවර්ධන මහතා පවසනවා. අදාළ තීරණය පිළිබඳ පාර්ලිමේන්තුවට දැනුම් දෙමින් ඊයේ දිනේදී කතානායකවරයා මේ බව සඳහන් කර තිබෙනවා. එහිදී ශ්‍රේෂ්ඨාධිකරණ තීරණයේ වැඩිදුරටත් සඳහන් වන කරුණු පිළිබඳව අදහස් දක්වමින් කතානායකවරයා කියා සිටියේ පනත් කෙටුම්පතෙහි 2 3 4 5 6 7 8 9 10 11 12 13 15 23 24 26 27 28 හා 36 ආදී වගන්ති පාර්ලිමේන්තුවේ විශේෂ බහුතරයකින් සම්මත කර ජනමත විචාරණයකින්ද අනුමත කළ යුතු බවට ශ්‍රේෂ්ඨාධිකරණය දන්වා තිබෙන බව සමගි ජන බලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී රංජිත් මද්දුම බණ්ඩාර මහතා විසින් අදාළ 21 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළ බව තමයි අද පුවත්පත ඒ ආකාරයට තොරතුරු වාර්තා කරන්නේ. ඔව් මේ ගැන ලංකාදීපත් වාර්තා කරනවා වෙනම විදිහකට සජබ 21 වගන්ති ගණනාවක් ව්‍යවස්ථාවට පටහැනි කියලා කියනවා. ශ්‍රේෂ්ඨාධිකරණ මතය කතානායකට දැනුම් දෙයි කතානායක පාර්ලිමේන්තුවට දැනුම් දෙයි කියලා කියනවා. සජබ 21 වගන්ති ගණනාවක් ව්‍යවස්ථාවට පටහැනිලු. මැති සභයේ බහුතරයක් ජනමත විචාරණයක් ඕනේ. දෙකක් ඕනේ. මැති සභයේ බහුතරයක් ඕනේ. ජනමත විචාරණයකුත් පවත්වන්න ඕනේ. සුජිත් හේවාජූලිගේ සහ අංජුල මහික වීරරත්න ලියන්නේ මේ විදිහට සමගි ජන බලවේගයේ පක්ෂීය පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 21 වෙනි සංශෝධනය නැමැති පනත් කෙටුම්පත් වගන්ති ගණනාවක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනි හේයින් එම වගන්ති පාර්ලිමේන්තුවේ විශේෂ බහුතරයකින් සහ ජනමත විචාරණයකින්ද අනුමත කළ යුතු බව ශ්‍රේෂ්ඨාධිකරණය තමාට දැනුම් දී ඇතැයි කතානායක මහින්දයාපා අබේවර්ධන මහතා පාර්ලිමේන්තුවට ඊයේ දැනුම් දුන්නා. අපි දැක්කා පාර්ලිමේන්තුවේ ඉන්න 225ට මේ ගැන කිව්වා. 225ට දැන් තියෙන්නේ මේ මිනිස්සු කියන විදිහට එහෙම නැත්නම් පෝලිම් වල ඉන්න ඔබට තේරෙන විදිහට නම් මේ පෝලින් ටික ඉෂාර ඔබ කිව්වා වගේම පෝලින් ටික තමයි අයින් වෙන්න ඕනේ. එහෙම නැත්නම් මේ දුක විඳින්න බෑ තවදුරටත් අපිට පෝලිමේ ඉන්න බෑ. අපි රාජකාරියට එන්න තෙල් ටික හොයාගන්න එක දවසක් රාජකාරියට එන්න දවස් දෙකක් පෝලිමේ ඉන්න සිද්ධ වෙනවා. රාත්‍රියේ නිදි මරාගෙන ඉන්න ඕනේ. පුංචි දරුවා අතින් අරගෙන ගිහිල්ලා බයිසිකලේ ස්කූටියේ පිටිපස්සේ අම්මා තියාගෙන ඉඳලා නිදි වරාගෙන තෙල් ටික ගහගෙන ඊළඟ දවස් වැඩට යනවා. වැඩට යනකොටත් පාර හරස් කරලා සමහර තැන්වල මිනිස්සු තෙල් ටික ඉල්ලලා කෑ ගහනවා. ඉතින් අර තෙල් ටික ගහගත්ත මිනිස්සයා අර ට්‍රැෆික් එකට හිර වෙලා එහෙම නැත්නම් උද්ඝෝෂණයට හිර වෙලා කොයි තරම් දුක් විඳිනවද? ඒ ගහපු තෙල් ටිකත් ඉවර වෙනවා. ඊට පස්සේ ආයි දවසක් වැඩට යනවා. ඊට පස්සේ ගිහිල්ලා අනිවාර්යෙන්ම මේ පොලිමේ රැඳෙන්න වෙනවා ආයේ තෙල් ටික ඉල්ල ගන්න. ඉතින් ඒ නිසා ඉෂාර දැන් අපිට මේ ප්‍රශ්නවලට විසඳුම ඕනේ. 19ද 20ද 21ද 22ද ඔක්කොම ගේන්න පුළුවන් අපිට අපි යෝජනා කරනවා. එහෙම නැත්නම් මිනිස්සුන්ගේ පැත්තේ ඉඳලා අපි පොලිමේ ඉනකොට මේ මිනිස්සු කියන දේවල් අපි මේ රටට කියන්නේ. රටේ මේ ගැන වගකිව යුතු නිලධාරීන්ට ඇහෙන්න මේ දේවල් කියන්නේ. මේ මිනිස්සු කියන්නේ තෙල් ටික දෙන්න, ගෑස් ටික දෙන්න, භූමි තෙල් ටික දෙන්න. අපිට ඊට පස්සේ පුළුවන් ඕගොල්ලෝ ඕන දෙයක් ගේන්න. ඡන්දයක් ආවට පස්සේ අපි ඒ ගැන බලා ගන්නම් කියලා තමයි මිනිස්සු කියන්නේ. 21 සම්බන්ධයෙන් දිනමින පුවත්පත වාර්තා කරන්නේ මේ ආකාරයට 21 පාර්ලිමේන්තු බහුතරයකින් ජනමත විචාරණයකින් අනුමත කළ යුතුයි. ශ්‍රේෂ්ඨාධිකරණ තීරණය කතානායක පාර්ලිමේන්තුවට දැනුම් දෙයි. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 21 වෙනි සංශෝධන පනත් කෙටුම්පතේ වගන්ති ගණනාවක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනි හේයින් එම වගන්ති පාර්ලිමේන්තුවේ විශේෂ බහුතරයකින් මෙන්ම ජනමත විචාරණයකින්ද අනුමත කළ යුතු බවට ශ්‍රේෂ්ඨාධිකරණය තීරණය කර තිබෙන බව කතානායක මහින්දයාපා අබේවර්ධන මහතා පාර්ලිමේන්තුවට
ඊයේ දැනුම් දුන්නා. කතානායකවරයා මේ බව සඳහන් කළේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 21 වෙනි සංශෝධනයේ නැමැති පනත් කෙටුම්පත සම්බන්ධයෙන් ශ්‍රේෂ්ඨාධිකරණයේ මතය ප්‍රකාශයට පත් කරමින් බව තමයි දිනමින පුවත්පත ඒ ආකාරයට තොරතුරු වාර්තා කරන්නේ 21 සම්බන්ධයෙන්. ඊළඟට අපි දැක්කා ඉෂාරා ප්‍රවෘත්ති ගණනාවක් වාර්තා කර තිබුණා ධම්මික පෙරේරා මහතා පාර්ලිමේන්තුවට පැමිණීම පිළිබඳව තොරතුරුයි වාර්තා කර තිබුණේ. අපි ඒ පිළිබඳව අද මව්බිම පුවත්පතේ වාර්තාවට යන්න පුළුවන්කම තියෙනවා අද දවසේදී. මව්බිම වාර්තා කර තිබුණා ධම්මිකට එරෙහි පෙත්සම් 5ම විසි වෙයි කියලා තොරතුරු වාර්තා කර තිබුණා අද දවසේදී මව්බිම පුවත්පත මුල් පිටුවට උන් අරගෙන ඇවිල්ලා තිබුණා. ඒ කාරණේ මව්බිම වගේම තවත් ජාතික පුවත්පත් ගණනාවක මේ තොරතුරු වාර්තා කර තිබුණා. අපි දැක්කා මව්බිම වාර්තා කරනවා මේ විදිහට ඒ කතාව ධම්මිකට එරෙහි පෙත්සම් 5ම විසි වෙයි කියලා තමයි සඳහන් කරන්නේ. ශ්‍රේෂ්ඨාධිකරණයේ යගනා කාලයේ මෙවැනි පෙත්සම් වලට මිඩංගු කිරීම සුදුසු නැහැ කියලා තමයි සඳහන් කර තිබෙන්නේ. ජුගුප්සා ජනකයි කියලා කියනවා. ඒ අනුව මව්බිම වාර්තා කරනවා ඇතුළු පිටුවට වාර්තාව අරගෙන ගිහිල්ලා තිබුණා. ඒ කාරණේ පිළිබඳව ව්‍යාපාරික ධම්මික පෙරේරා මහතා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණු මන්ත්‍රීවරයෙකු වශයෙන් පත්වීම සහ දෙවුරුම් දීම අභියෝගයට ලක් කරමින් ඒ අත්හිටුවන් ලෙස ඉල්ලා පාර්ශව 5ක් ගොනු කොට තිබූ මූලික අයිතිවාසිකම් පෙත්සම් 5ම විභාගයට ගැනීම ප්‍රතික්ෂේප කළ ශ්‍රේෂ්ඨාධිකරණය වග උත්තරකාර පාර්ශවයන්ට නොතීස් යැවීම පවා සිදු නොකොටම ඒවා ඉවත දැමීමට ඊයේ තීන්දුව කළා කියලා තමයි වාර්තා කර තිබෙන්නේ. අද දවසේදී ධම්මිකට පාර්ලිමේන්තුවට එන්න පුළුවන්කම ලැබෙනකම තමයි මේ සඳහා තොරතුරු වාර්තා වෙමින් තිබෙන්නේ. දැන් අපි දැක්ක ධම්මික පෙරේරා මහතා සඳහන් කරන තිබෙනවා උසාවියෙන් එන තීන්දුව එනකන් මම දිවුරුම් දීමක් හෝ අමාත්‍ය ධූරය බාර ගැනීමක් සිද්ධ වන්නේ නැහැ කියලා. ඒ අනුව දැන් ධම්මික පෙරේරා මහතාට පුළුවන්කම තිබෙනවා පාර්ලිමේන්තුවට එන්න. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ නිර්මාතෘ බැසිල් රාජපක්ෂ මහතා පාර්ලිමේන්තුවෙන් ඉවත් වුණාට පස්සේ ඒ හිස්සු අසුනට තමයි ධම්මික පෙරේරා මහතා පාර්ලිමේන්තුවට යන්න වරම් ලබා ගත්තේ. කොයි තරම් දුක් විඳින්න ඕනද වෙන කෙනෙකුට පාර්ලිමේන්තු යන්න. ඉතින් හැබැයි ධම්මික පෙරේරා මහතාට අවස්ථාවක් ලැබුණා බැසිල් රාජපක්ෂ මහතා ඉවත් වුණාට පස්සේ පාර්ලිමේන්තු ගිහිල්ලා වාඩි වෙන්න. අද පුවත්පතේ සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කරන්නේ මේ ආකාරයට ධම්මිකට පාර්ලිමේන්තු දොර ඇරෙයි. ධම්මිකට එරෙහි පෙත්සම් ප්‍රතික්ෂේපයි. ව්‍යාපාරික ධම්මික පෙරේරා මහතා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු වශයෙන් පත් කිරීමට ගෙන ඇති තීරණය බල රහිත කරන්නයි ඉල්ලමින් ගොනු කර තිබූ පෙත්සම් 5ක් විභාගයට නොගෙනම ප්‍රතික්ෂේප කිරීමට ත්‍රිපුද්ගල ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මඩුල්ලේ බහුතර විනිසුරුවරුන් ඊයේ දිනේදී තීන්දුව කර තිබෙනවා. ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරුවරුන් වන ප්‍රියන්ත ජයවර්ධන, යසන්ත කෝදාගොඩ සහ අනිල් ඔබේසේකර යන මහතුරුන්ගෙන් සමන්විත ත්‍රිපුද්ගල ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මඩුල්ල හමුවේ තමයි මෙම පෙත්සම් දෙවන දිනටත් සලකා බැලීමෙන් අනතුරුව ඒ ආකාරයට තීන්දුව ප්‍රකාශයට පත් කර තිබෙන්නේ. පෙත්සම් විභාග කිරීමට අවසර දෙන්නේද යන්න පිළිබඳව කරුණු සලකා බැලීමෙන් අනතුරුව සිය තීන්දුව ප්‍රකාශයට පත් කළ ත්‍රිපුද්ගල විනිසුරු මඩුල්ලේ සභාපති විනිසුරු ප්‍රියන්ත ජයවර්ධන මහතා අදාළ පෙත්සම් සියල්ල විභාගයට නොගෙනම ප්‍රතික්ෂේප කිරීමට බහුතර විනිසුරුවරුන්ගේ එකඟත්වයේ මත තීරණය කළ බවට දැනුම් දෙනවා. කොහොමුණත් සමීර ධම්මික පෙරේරා කියන්නේ අපි අහලා තියෙන විදියට අපි දන්න විදියට සාර්ථක ව්‍යාපාරිකයෙක්. අද දවසේදී වාර්තා වෙනවා ධම්මික පෙරේරා මහතා පාර්ලිමේන්තුවේ දිවුරුම් දීමට නියමිතයි කියන වගත් කොහොමුණත් පාර්ලිමේන්තුවට ආවට පස්සේ ඇතැම් දේශපාලනඥයන් වගේ නැතුව සාර්ථක ව්‍යාපාරිකයෙක් විදියට ව්‍යාපාරික ලෝකේ ජයගත්තා වගේම අපේ රටේ මහජනතාව වෙනුවෙන් සේවය කරන්නට ඔහුට හැකියාව ලැබේවි කියලත් අපි විශ්වාස කරනවා. ඒ වගේම අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අපි හිතනවා එතුමාට පාර්ලිමේන්තුවට ගියාට පස්සේ මේ අපේ රටේ පෝලිම් වල ඉන්න අහිංසක මහජනතාව අමතක නොවේවි කියලා අපි බලන් ඉන්නවා කොහොමද එතුමා පාර්ලිමේන්තුවට ආවට පස්සේ වැඩ කරන්න කියන වගත්. ඔව් ඉෂාරා ඔබ කිව්වා හරි. අද ධම්මික පෙරේරා මහතා දිවුරුම් දෙනවා. අද පුවත්පත්වලට ඒ කාරණේ ඇවිල්ලා තියෙනවා. දෙවෙනි වාර්තා කරනවා ඒ සිද්ධිය මේ අනුව ධම්මික අද දිවුරුම් දෙයි කියලා තමයි ඔවුන් සඳහන් කර තිබෙන්නේ. ප්‍රකට ව්‍යාපාරික ධම්මික පෙරේරා මහතා අද උදේ 10ට කතානායක වරයා ඉදිරියේදී පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු විදිහට දිවුරුම් දීමට නියමිතය බැසිල් රාජපක්ෂ මහතා ඉල්ලා අස්වීමෙන් පුරාපාඩු මන්ත්‍රී ධූරය සඳහා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ විසින් ධම්මික පෙරේරා මහතා පත් කර ඇත කියලා තමයි තොරතුර වාර්තා කර තිබුණේ. ධම්මික පෙරේරා මහත්තයාට සිද්ධ වුණා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ සමාජිකත්වයේ පවා ලබා ගන්නට පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වෙන්න කිසියම් හෝ පක්ෂයක සමාජිකත්වයේ තිබිය යුතුයි. ඒ අනුව අපි දැක්කා පසුගියදා ධම්මික පෙරේරා මහතා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ සමාජිකත්වයේ ලබා ගන්නවා. සමාජිකත්වයේ ලබා ගත්තට පස්සේ දැන් පුළුවන්කම ලැබිලා තියෙනවා දිවුරුම් දෙන්නත් කතානායකවරයා ඉදිරියේ.
මේ දිනමින පුවත්පතේ සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කරන ආකාරය ධම්මිකගේ පත්කිරීමට එරෙහි පෙත්සම් 5ම විසිවේ. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ජාතික ලයිසු මන්ත්‍රී බැසිල් රාජපක්ෂ මහතා ඉල්ලා අස්වීමෙන් පසු පුරප්පාඩු වූ පාර්ලිමේන්තු මන්ත්‍රී දුරය සඳහා ව්‍යාපාරික ධම්මික පෙරේරා මහතා පත්කිරීම අභියෝගයට ලක් කරමින් ගොනු කර තිබූ පෙත්සම් 5ක් විභාගයට ගැනීම ප්‍රතික්ෂේප කිරීමට ශ්‍රේෂ්ඨාධිකරණය ඊයේ දිනේදී තීරණය කර තිබෙනවා. ඔව් අපි ධම්මික පෙරේරා මහත්මයා පිළිබඳව තොරතුරු බොහොමයක් අද වාර්තා වෙලා තිබුණේ ඉඳ අපි ඒ කිහිපයම අද දවසේදී වාර්තා කළා. මොකද අලුත් මන්ත්‍රීවරයෙක් විදියට ඔහු පාර්ලිමේන්තුවට එන්නේ අමාත්‍ය ධූරයකුත් ලබා ගන්නවා කියලා තමයි තොරතුරු අනාවරණය වෙන්නේ. කොමුණත් කමක් නැහැ. අපි බලමු වැඩ කරන හැටි. අපි යනවා ඊළඟට ඊයේ දවසේදී පාර්ලිමේන්තුවේ වෙච්ච සිදුවීම් පෙළට. පාර්ලිමේන්තුවේ ඊයේ දවසේදී බොහෝ දේවල් සිද්ධ වුණා. දේශපාලන පක්ෂවල සියලුම දෙනා පාර්ලිමේන්තුවේ ඇවිල්ලා හිටියා. ආවා වගේම ගියා ඉක්මනට. ඒ තමයි මැති සභය වර්ජනය කරනවා. මැති සභය වර්ජනය කරයි කියලා අද සිරස්තල එනවා දිවයින පුවත්පතේ. සජබ මැති සභය වර්ජනය කරයි. තෙල් නෑ, ගෑස් නෑ, කන්න නෑ, ජනතාව මහපාරේ. මෙහෙව් රටකට පාර්ලිමේන්තුව මොකටද කියලා විපක්ෂ නායකවරයා අහනවා. අහලා මේ විදිහට යන්න හදනවා. පාර්ලිමේන්තුව රැස් වුණාට මහ පොළොවේ දැවැන්ත ඛේද වාචකයක් තියෙනවා කියලා විපක්ෂ නායකවරයාට තේරිලා තියෙනවා. සජිත් ප්‍රේමදාස මහත්මයා මේ විදිහට කියනවා. අකිත පෙරේරා රනිල් ධර්මසේන සමග මේ වාර්තාවත් ලියන්නේ අද දවසේ. සමගි ජන බලවේගයේ මෙම සතියේ පාර්ලිමේන්තු රැස්වීම වර්ජනය කරන බව කියමින් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා ඇතුළු එම සමගි ජන බලවේගයේ මන්ත්‍රීවරු ඊයේ සභා ගැබෙන් පිටව ගියහ කියලා වාර්තා කරනවා. ජනතා ප්‍රශ්නවලට හෝ වත්මන් ආර්ථික අර්බුදයට කිසිදු විසඳුමක් ආණ්ඩුව විසින් තවමත් ලබා දී නොමැති නිසා සමගි ජන බලවේගය මෙම තීරණය ගත් බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා ඊයේ පාර්ලිමේන්තුවේදී කියා සිටියේ කියලා තමයි තොරතුරු අනාවරණය කරන්නේ. ඊයේ පාර්ලිමේන්තුව රැස්වීම ආරම්භ වී සුළු මොහොතකට පසු සජිත් ප්‍රේමදාස මහතා එසේ පවසා ඉන් අනතුරුව සභාගැබෙන් ඔවුන්ගේ කණ්ඩායම පිටව යන ආකාරය අපි දැක්කා. ඒත් එක්කම ජාතික ජන බලවේගයේ නායකතුමත් සඳහන් කරා විපක්ෂයේ සියලු පක්ෂයක මතයකට ආවා පාර්ලිමේන්තුව රැස් වෙලා වැඩක් නැහැ මේවට විසඳුම් නැත්තම් කියලා අනුර කුමාර දිසානායක මහත්මයා ප්‍රමුඛ කණ්ඩායමත් යනවා. අපි දැක්කා ඊයේ දවසේදී තවත් ස්වාධීන වූ මන්ත්‍රීවරු කිහිප දෙනෙක් පාර්ලිමේන්තු සභාගැබෙන් පිටව යනවා. ඒවා පුවත්පත් වලට අද දවසේදී ඇවිල්ලා තිබුණා. කොහොම වුණත් පාර්ලිමේන්තුවට විසඳුමක් දෙන්න මේ කට්ටිය පාර්ලිමේන්තුවේ ඉඳලා හරි මේ කතා කරන්න ඕනේ කියන තැන විපක්ෂයේ සමහර දේශපාලන පක්ෂවල මත වෙලා තිබුණා ඊයේ දවසේදී. කොහොම හරි කමක් නැහැ මේක වර්ජනය කරලා ගිහිල්ලා හරි එළියට ගිහිල්ලා හරි ආයෙමත් කට්ටිය එක තැනකට එකතු වෙලා කතා කරලා මේ රටේ ප්‍රශ්නට විසඳුම් ටිකක් දීලා ඊට පස්සේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා ආයෙමත් සුපුරුදු විදියට ගහමරා ගත්තට කමක් නැහැ. අපිට අපේ ප්‍රශ්නවලට ඉක්මනින් විසඳුම් ලබා දෙන්න මේ පක්ෂ හැම එකටම ඡන්දෙ දීපු මිනිස්සු තමයි පාර හිටගෙන ඉන්නේ. පෝලිම් වල ඉන්නේ. වාඩි වෙලා ඉන්නේ. රැට නිදිය ගන්නේ මහපාරේ පැදුරක් අරගෙන එනවා. කොට්ට අරගෙන එනවා දැන්. ඇවිල්ලා පාරේ නිදිය ගන්නවා පේමන්ට් එකට වෙලා තෙල් පෝලිමට එනකන්. එක අඩියක් යන්න පැය දෙකක් තුනක් යනවා පෝලිමක. ඉතින් නිදිය ගන්න පුළුවන් වෙලාව තියෙනවා. ඉතින් මිනිස්සු මේ විදිහට ආණ්ඩුව ප්‍රධාන වශයෙන් වග කියන්න ඕන වගේම විපක්ෂයත් මේ කාරණාවලට වග කිව යුතුයි. Tamanගේ ඡන්දදායකයන් තමයි මේ විදිහට දුක් විඳින්නේ අඳෝනා නගන්නේ පාරට වෙලා. සමහර වෙලාවට අපේ රටේ මිනිස්සු ප්‍රශ්න කරනවා මේ විපක්ෂයේ ඉන්නකොට තියෙන කැක්කුම ආණ්ඩු පක්ෂයේ ඉන්නකොට අපේ රටේ මහජන නියෝජිතයන්ට තියෙනවද කියන කාරණාව සම්බන්ධයෙන්. කොහොමනත් අද දවසේදී දිනමින පුවත්පත වාර්තා කරන්නේ විපක්ෂයේ සියලු පක්ෂ පාර්ලිමේන්තුව වර්ජනය කිරීමට තීරණය කරයි යනුවෙන්. ජනතා ප්‍රශ්නවලට පාර්ලිමේන්තුවෙන් කිසිදු විසඳුමක් නොලැබෙන බැවින් මේ සතියේ සිට විපක්ෂයේ සියලු පක්ෂ පාර්ලිමේන්තුව වර්ජනය කිරීමට ඊයේ දිනේදී තීරණය කර තිබෙනවා. සමගි ජන බලවේගය සමගි ජන සන්ධානය සහ ජාතික ජන බලවේගයේ සියලු මන්ත්‍රීවරුන් එම තීරණය සමග සිටින බව එම පක්ෂයන්හි නායකයන් ඊයේ දවසේදී පාර්ලිමේන්තුවේදී සඳහන් කර තිබෙනවා. එම තීන්දුව ප්‍රකාශ කිරීමත් සමග ආණ්ඩු පක්ෂයේ සහ විපක්ෂයේ මන්ත්‍රීවරුන් අතර දැඩි උණුසුම් වචන හෝමාරුවක් ඇති වුණු අතර එහිදී දෙපාර්ශවයටම චෝදනා කර ගනිමින් කෑකෝ ගසන්නට විය. එහෙත් විමල් වීරවංශ මහතා නියෝජනය කරන පක්ෂ 11 මන්ත්‍රීවරුන් සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රීවරුන් එලෙස පාර්ලිමේන්තුව වර්ජනය නොකරන බවත් කෙසේ හෝ පාර්ලිමේන්තුව තුළින්ම ප්‍රශ්න විසඳා ගැනීමට උත්සාහ ගන්නා බවත් එම පක්ෂවල නායකයන් පැවසූ බව තමයි දිනමින පුවත්පත ආකාරයට වාර්තා කරන්නේ. දිනමින එහෙම ලියද්දී ජවිපේ මොකද්ද කරන්න කියන කාරණේ අපි මුලින් කිව්වා. පුවත්පතට ඇවිල්ලා තියෙනවා මේ විදිහට අද දවසේදී පාර්ලිමේන්තුවේදී කාලය කාදැවීමෙන් පළක් නැහැ. ලංකාදීප කියනවා සජබ ජවිපේ මේ සතියේ වර්ජනය කියලා මේ පක්ෂ දෙකම ගිහිල්ලා තියෙනවා කියලා තමයි කියන්නේ. ජනතාවගේ ප්‍රශ්න වලට විසඳුම් නැති හේයින් පාර්ලිමේන්තුවේ කාලය කාදැවීම පළක් නොවන බව සඳහන් කරමින් සමගි ජන බලවේගයේ සහ ජාතික ජන බලවේගයේ මන්ත්‍රීවරු මැති සභාවේ වර්ජනය කරමින් පෙරවරුවේ
පිටව ගියා කියලා තමයි සඳහන් කරන්නේ. කොහොම වුණත් කමක් නැහැ. සමගි ජන බලවේගය හෝ ජාතික ජන බලවේගය දෙමළ ජාතික සන්ධානය විපක්ෂයේ ස්වාධීන වෙච්ච විමල් වීරවංශ මහතා ප්‍රමුඛ කණ්ඩායම අනුර ප්‍රියදර්ශන මහතා ප්‍රමුඛ කණ්ඩායම ඊළඟට අපි දැක්කා නිමල් ලන්සා මහතා සමග හිටිය ස්වාධීන වෙච්ච කණ්ඩායම මේ කවුරු ගියත් කමක් නැහැ. හැබැයි යන්න ඉස්සෙල්ලා මිනිස්සුන්ට විසඳුමක් දීලා යන්න. ඇඟ බේරගෙන යන්න බෑ දැන් පාර්ලිමේන්තුවෙන් එකපාරටම. පාර්ලිමේන්තුවේ ඉඳලා එහෙම නැත්නම් පාර්ලිමේන්තුව කොහේදී හරි වෙන තැනක ගෙදරකට ගිහිල්ලා හරි ඔය කට්ටිය රැස් වෙලා කතා කරගන්න පාර්ලිමේන්තුවට ඊට පස්සේ අරගෙන එන්න ඕගොල්ලෝ කතා කරගත්ත දේ. ඒ නිසා විසඳුමක් දීලා යන්න කියලා තමයි මිනිස්සු ඉල්ලන්නේ. මිනිස්සු ඊයේ රෑ තෙල් පොලිමේ ඉඳලා ගෙදර ඇවිල්ලා මාධ්‍ය ඉස්සරහට ගිහිල්ලා ආලින්දට වෙලා බලද්දි මොනවද මේ කතා කරන්න කියලා මිනිස්සුන්ට ප්‍රශ්නයක් එනවා. මේ අපි අතන පොලිමේ ඉන්නකොට වෙච්ච දේවල් නෙමෙයි මේගොල්ලෝ මේ කතා කරන්නේ. අපිට තිබුණේ වෙන ප්‍රශ්නයක්. මේගොල්ලෝ කතා කරන්නේ වෙන ප්‍රශ්නයක්. ඒ නිසා මේකෙන් බැහැර වෙන්න බෑ කාටවත්. හැමෝම එකතු වෙලා විසඳුමක් දෙන්න කියලා තමයි ඉල්ලා සිටින්නේ. මේ අරුණ පුවත්පතේ ඒ සම්බන්ධයෙන් වන වාර්තාව ආණ්ඩුවට විරෝධය පා සජප මන්ත්‍රීවරු සභාගැබෙන් පිටව යති. පාර්ලිමේන්තුව රැස්වීම් පැවැත්වීම ජනතාවගේ දැවෙන ප්‍රශ්නවලට විසඳුමක් නොවන බව සඳහන් කරමින් සමගි ජන බලවේගය හා ජාතික ජන බලවේගයේ මන්ත්‍රීවරු සභාගැබෙන් ඊයේ පෙරවරුවේ ඉවත්ව ගිය බව තමයි අරුණ පුවත්පත ඒ ආකාරයට තොරතුරු වාර්තා කරන්නේ. ඒ අපි සඳහන් කළේ පාර්ලිමේන්තුවේ ඊයේ වෙච්ච සිදුවීම් පෙළ ඔබ බලාගෙන ඉන්නවා පාර්ලිමේන්තුවේ මොනවද කරන්න කියලා රට හදන තැන රටේ බොහෝ දේවල් කතා කරන තැන පනත් හදන තැන රට කරවන තැන මේ විදිහටද කතා කරන්න කියන ප්‍රශ්නේ තියෙනවා. කොහොම වුණත් අපි වගකීමක් දීලා තමයි පාර්ලිමේන්තුවට ඇරිය 225ම හැමෝගෙම ඡන්දයෙන් ගිහිල්ලා තියෙන්නේ. මේ රටේ දුක් විඳින මිනිස්සු පීඩාවට පත් වෙලා ඉන්න මිනිස්සු තමයි පාර්ලිමේන්තුවට මේ කට්ටිය යවලා තියෙන්නේ. ඉතින් පීඩාවට පත් වුණු අයට ඒ Taman යවපු මහජන නියෝජිතයා නිසි ආකාරයට පාර්ලිමේන්තුවේ හැසිරෙනවද කියලා හොඳට බලා ගන්න පුළුවන් කාලවකවානුවක් ඇවිල්ලා තියෙනවා. අපි මේ පාර්ලිමේන්තුවෙන් පස්සේ යනවා ඊට පස්සේ තෙල් ප්‍රශ්නේ තමයි රටටම බලපාලා තියෙන්නේ. ගෑස් ප්‍රශ්නේ තියෙනවා, භූමි තෙල් ප්‍රශ්නේ තියෙනවා. ඉතින් දැන් තෙල් ටික කොහොමද අඩුවට දෙන්නේ? දවස ගානේ මාසෙන් මාසෙට තෙල් වැඩිවීමක් වෙනවද? එහෙම නැත්නම් තෙල් අඩු කරනවද? මේ කුමන ක්‍රියාවලියකට හෝ යන්න ඕනේ. හැබැයි තෙල් ටික අඩුවට ගන්න පුළුවන් තැන් තියෙනවද? ඒ අඩුවට ගන්න පුළුවන් තැනකින් අරගෙන අපිට ටිකක් අඩු කරලා දෙන්න බැරිද? මිනිස්සු මේවා අහනවා. මේවා මොකද සමහර දේශපාලන පක්ෂ වලින් හෝ වෙනත් කොහෙන් හෝ හොයා ගන්නවා මිනිස්සු මේවා තොරතුරු එනවා එළියට. ඒ නිසා දැන් අද දවසේදී මව්බිම් පුවත්පතට මේ තොරතුරු ඇවිල්ලා තියෙනවා. අපි යනවා මව්බිම වාර්තා කරන කාරණේ දෙසට. තායිලන්තයේ ගාන අඩු වුණත් මේ ප්‍රවෘත්ති කියන්නේ මේ විදිහට තායිලන්තයේ ගාන අඩු වුණත් වෙලාවට දෙන්න බැරි නිසා වැඩි මිලට ඕමානයට ටෙන්ඩරය දුන්නා. අපි වෙලාවට ටෙන්ඩර් ටික දීලා තිබුණද දන්නේ නැහැ. හැබැයි තායිලන්තයේ ගාන අඩු වුණත් වෙලාවට දෙන්න බැරි නිසා වැඩි මිලට ඕමානයට ටෙන්ඩරය දුන්න වුණා. කෘෂිකර්ම අමාත්‍යවරයා මේ කතාව කියන්නේ මහින්ද අමරවීර මහතා කියන්නේ අද මේ ප්‍රවෘත්තිය මව්බිම පුවත්පත වාර්තා කර තිබෙනවා. මේ විදිහට මෙරටට LP ගෑස් සැපීම සඳහා ටෙන්ඩර් ඉදිරිපත් කළ තායිලන්තයේ සියම් ගෑස් සමාගමට එම ගෑස් තුක නියමිත දිනයට සැපීමට නොහැකි වීම නිසා එම ටෙන්ඩරේ ඕමාන ට්‍රේඩින් සමාගමට පිරිනැමීමට සිදු බව සම කැබිනට් මාධ්‍ය ප්‍රකාශක අමාත්‍ය මහින්ද අමරවීර මහතා පැවසුවා කියලා තමයි සඳහන් කරන්නේ. කොහොම වුණත් කමක් නැහැ. තෙල් ටික එන්න ඕන ඉක්මනට කීයට හරි ගන්න. මිනිස්සු කියන්නේ මේ කීයට හරි ගන්න තෙල් ටික තියෙනවා නම් අපිට කමක් නැහැ. අපි බ්ලැක් මාකට් එකෙන් හරි ගන්නේ දැන් මිනිස්සු ඒ නිසා ගිහිල්ලා තෙල් ලීටරයක් රුපියල් 650 700ට දැන් ගිහිල්ලා තියෙනවා. අපිට තෙල් ටික දෙන්න කීයට හරි කමක් නැහැ. පස්සේ ගාන අඩු තැනකට කතා කරගන්න. හරියට ටෙන්ඩර් ටික දාගන්න වෙලාවට කියලා අපිට කියන්න සිද්ධ වෙනවා. අද මව්බිමයි ඒ විදිහට තොරතුරු වාර්තා කරලා තිබුණේ. සමීර තෙල් මිල ඉහළ යාමත් එක්ක අපි දැක්ක පහුගිය දවස්වල බොහෝ දේවල් වැඩි වුණා. ඒ අතරට බස් ගාස්තු සංශෝධනයකුත් සිද්ධ වුණා. කොහොම වුණත් අද පුවත්පත යලිත් අද දවසේදී ප්‍රශ්න කරනවා ජුලි පළමු වනදා සිට බස් ගාස්තු යලිත් වැඩි වෙයි. අවම බස් ගාස්තුව රුපියල් 3කින් හා එතැන් පටන් ගාස්තුව 15ත් 20ත් අතර ගණනකින් වැඩි වෙයි. මේ වසරට අදාළ වාර්ෂික බස් ගාස්තු ජුලි පළමු වනදා සිට සංශෝධනය සිදු විය යුතු බවත් ඒ අනුව අවම බස් ගාස්තුව රුපියල් 3කින් හා එතැන් පටන් ගාස්තුව 15ත් 20ත් අතර මුදලකින් ඉහළ දැමිය යුතු බවත් සමස්ත ලංකා බස් සංගමේ සම්මේලනය සඳහන් කරන බව තමයි අද පුවත්පත ඒ ආකාරයට සඳහන් කරන්නේ. යම් ලෙසකින් ඉදිරි දිනවල ඉන්ධන මිල ඉහළ දැමීමක් සිදු වුවහොත් අවම බස් ගාස්තුව රුපියල් 5කින් හා එතැන් පටන් ගාස්තුව 20ත් 30ත් අතර මුදලකින් ඉහළ යා යුතු බවද එම සංගමේ ලේකම් අංජන ප්‍රියන්ජිත් මහතා සඳහන් කර තිබෙනවා. ඔව් ඉෂාරා අපි ඊළඟට යනවා දිවයින පුවත්පත වාර්තා කරන තවත් කාරණයකට තෙල් සම්බන්ධවමයි මේ එන්නේ තොරතුරු. ත්‍රිරෝද රථවලට තෙල් ගන්න ෂෙඩ්වල ස්ථානයක් වෙන් කරන්න කියලා කියනවා ජාතික ත්‍රිරෝද රථ සම්මේලනයේ ඉල්ලීමක් කරනවා. ප්‍රදීප් ප්‍රසන්න සමරකෝන් ලියන වාර්තාව අද දවසේදී එනවා. ඕන්ට වෙනම තැනක් දෙන්න කියලා ඉල්ලීමක් කරලා තිබුණා.
අපි දැක්කා ඒ වගේම වෛද්‍යවරුන් සෞඛ්‍යාංශයේ නිලධාරීන්ට සිකුරාදා දිනේදී තෙල් ගන්න පුළුවන් කියලා දැන් අමාත්‍යවරයා සඳහන් කරා කේලිය රමුක්කල්ල මහතා. අපි ඊළඟ ප්‍රවෘත්තිය මේ ත්‍රිරෝධ සංගම් ඉල්ලනවා වගේම නිසි පරිදි ඩීසල් නොලැබුණොත් දුම්රියක් කොට උඩ කියලා ඊළඟ වාර්තාවට යනවා. ඒකත් ප්‍රසන්න ලියන වාර්තාව නිසි පරිදි ඩීසල් නොලැබුණොත් ඉදිරි දින 3 ඇතුළතදී දුම්රිය ධාවනය මුළුමනින්ම ඇන හිටිය හැකියයි දුම්රිය වෘත්තීය සමිති සන්ධානයේ ප්‍රධාන ලේකම්තුමා SP විතානගේ මහතා දිවයින පුවත්පතට කිව්වා කියලා තමයි තොරතුරු වාර්තා කරන්නේ අද දවසේ. එත් එක්කම අපි සූදානම් මේ තවත් ප්‍රවෘත්තියක් කෙරෙහි අවධානය යොමු කරන්නට මේ අරුණ පුවත්පත සඳහන් කරනවා LTT වැළලු බුහුමි තෙල් බැරල් 7ක් ගොඩගනී. මුලතේ පුදුකුඩු ඉරිප්පු උදය කාර්කට්ටු ප්‍රදේශයේ ගෙවත්තක බල දමා තිබූ බුහුමි තෙල් බැරල් 7ක් පෙරේදා සොයා ගැනීමට හැකි වූ බව තමයි පුදුකුඩු ඉරිප්පු පොලිසිය සඳහන් කරන්නේ. ඒ වාර්තාව අරුණ පුවත්පතෙන්. ඔව් ලංකාදීප වාර්තා කර තිබෙනවා ඊළඟට තෙල් නෑ රස්සාව නෑ මාළුත් නෑ මැනින් කඩත් පාළු වෙලා ඡායාරූප වාර්තාවකුත් එක්ක එනවා වෙනදාට කොයිතරම් සෙනගින්න තැනක්ද බලන්න මේ ඡායාරූපයේ තියෙන විදිය පාළු වෙලා ගිහිල්ලා කවුරුත් නෑ තෙල් ටික නෑ රස්සාව නෑ මාළුත් නෑ මැනින් කඩත් පාළු වෙලා කියලා තමයි අද ලංකාදීප පුවත්පතේ මේ කතාව කියන්නේ. ඒකත් එක්කම ඊළඟට වාර්තා කර තිබෙනවා පෑලියගොඩ පළතුරු තත්ත්වයක් පෑලියගොඩ පළතුරු වෙළඳ පොළ ගඳ ගසයි ඩීසල් නැතුව නගර සභා වාහන එන්නේ නැහැ කියලා කියනවා. ඉතින් මිනිස්සුන්ට ඊළඟට මේ වෙළඳ සැලට යන්න බැරි වෙයි වෙළඳ පොළට යන්න බැරි වෙයි හැමතැනම ගඳ ගහනවා හැමෝටම තියෙන ප්‍රශ්නේ තමයි ඩීසල්. ඒ වාර්තාව පෑලියගොඩ පළතුරු වෙළඳ පොළ ගඳ ගසයි කියලා සිරස්තලයක් එක්ක ලංකාදීප වාර්තා කර තිබෙන්නේ. අද පුවත්පත වාර්තා කරනවා මාළු නැති මාළු වෙළඳ පොළ ඡායාරූප වාර්තාවක් සමගින් පෑලියගොඩ මත්ස්‍ය වෙළඳ පොළ මේ වන විට සම්පූර්ණයෙන් පාහේ හිස්ව තිබෙනවා. ඉන්ධන අර්බුදයේ හේතුවෙන් ධීවර කර්මාන්තයේ නිරත වීමට ඇති අපහසුතාව එලෙස මසුන් අල්ලාගෙන පැමිණියද නැවතත් ඉන්ධන ගැටලුව හේතුවෙන් මත්ස්‍ය අස්වැන්න ප්‍රවාහනය කළ නොහැකි වීම සහ පැමිණ මිලදී ගන්නා ගැනුම්කරුවන්ට මත්ස්‍ය වෙළඳ පොළට පැමිණීම සඳහා ඉන්ධන නොමැති කමින් එහි අලවිය ශීඝ්‍ර ලෙස පහත වැටීම ආදී හේතු නිසා මේ තත්ත්වය උදා වෙලා තියෙනවා කියලා තමයි අද පුවත්පත ඡායාරූප වාර්තාවක් සමගින් ඒ ආකාරයට තොරතුරු ගෙනෙන්නේ. ඉන්ධන හිඟියත් එක්ක බොහෝ දෙනෙකුට ප්‍රශ්න ඇති වුණා. දැන් ලොකු ලොක්කොත් ඉන්ධන නැති හින්දා බස්වල යන්න පුරුදු වෙලා කියලා තමයි මේ කතාව කියන්නේ දිවයින පුවත්පතේ. ඉන්ධන හිඟියත් සමග ලොකු ලොක්කොත් පොදු ප්‍රවාහනයට ගොඩ වෙති කියලා කියනවා. ඉන්ධන හිඟියත් සමග වෛද්‍ය ඉංජිනේරු ඇතුළු අනිකුත් විධායක ශ්‍රේණි නිලධාරීන් ක්‍රමක්‍රමයෙන් පොදු ප්‍රවාහන සේවා මගින් රාජකාරිවලට ඒමට පටන්ගෙන ඇතැයි ඒ ආයතනවල ප්‍රධානීහු කියති කියලා තමයි සඳහන් කරන්නේ. දේශපාලකයෝ ටිකත් මේකට ගොඩ වුණා නම් තමයි හොඳ. එතකොට තේරෙයි කොහොමද දුක කියලා. අපිට පුළුවන් ඉෂාරා ඊළඟට තවත් තොරතුරු කිහිපයකට අවධානය යොමු කරන්න. අපි වාර්තා කරනවා ඊළඟට තවත් කාරණයක් දෙසට අපි යනවා මේ ප්‍රවෘත්තිය ඊළඟට මේ තෙල් ප්‍රශ්න සියලු දේවල් එක්කම ඊළඟට අපිට යන්න පුළුවන් කාරණාවක් තියෙනවා දිවයින පුවත්පත වාර්තා කරන ඊළඟ කාරණේ තමයි මේ දවස්වල උණ රෝගය පැතිරෙමින් තිබෙනවා. අපි ඒ ගැන අවධානය යොමු කරන්න සූදානම් වෙනවා. අද දවසේදී දිවයින මුල් පිටුවේ වාර්තාව අරගෙන ඇවිල්ලා තිබුණා. ඉන්ෆ්ලුවෙන්සා වැළඳුණු දරුවන්ගේ වැඩිවීමක් තියෙනවා කියලා තමයි කියන්නේ. විශේෂඥ වෛද්‍ය දීපාල් පෙරේරා මහතා සඳහන් කරනවා. අපි ඊළඟට ඩෙන්ගු කතාවකට යන්න පුළුවන්කම තිබෙනවා. මේ වාර්තාව අද වැඩිදුර අරගෙන ඇවිල්ලා තිබුණා මේ විදිහට. අද දවසේදී ඉන්ෆ්ලුවෙන්සා වෛරස් උණ රෝගයේ වැළඳුණු දරුවන්ගේ වැඩිවීමක් මේ දිනවල දක්නට ඇතැයි බොරැල්ල රිජ්වේ ආර්ය ළමා රෝහලේ ළමා රෝග විශේෂඥ වෛද්‍ය දීපාල් පෙරේරා මහතා සඳහන් කරනවා. ඉතින් ප්‍රශ්න ASCII තවත් ප්‍රශ්න එනවා. අපිට පරිස්සම් වෙන්න සිද්ධ වෙනවා. ඒ නිසා ඔබේ දරුවා පරිස්සම් කරගන්න. ඩෙන්ගු රෝගයත් හිස ඔසවමින් තිබෙනවා එක පැත්තකින්. මේ ඉන්ෆ්ලුවෙන්සා රෝගයත් හිස ඔසවලා තියෙනවා. ඒ නිසා අපිට පරිස්සම් වෙන්න සිද්ධ වෙනවා. බෙහෙත් ටික තියෙනවද දන්නේ නැහැ. රෝහල් වලට ගියාම සෞඛ්‍ය අමාත්‍යතුමා නම් ඊයේ කිව්වා සියලුම බෙහෙත් ටික තියෙනවා කියලා තමයි සෞඛ්‍ය අමාත්‍යවරයා නම් සඳහන් කරේ. කොහොම වුණත් කමක් නැහැ. අපි පරිස්සම් වෙමු. ඉෂාරා අපි ඊළඟට ඩෙන්ගු කතාවට යමු. දිනමින පුවත්පත තමයි ආකාරයට ඩෙන්ගු සම්බන්ධයෙන් තොරතුරු ගෙනෙන්නේ. මහනුවර නගරයේ පාසල් 32න් 30කම ඩෙන්ගු කීටයෝ. රෝගීන් 100කගෙන් 69ක්ම පාසල් සිසුවෝ. මහනුවර නාගරික සීමාව තුළ පසුගිය සති 6ක කාලයේදී පරීක්ෂාවට ලක් කළ පාසල් 32ක් අතුරින් 30ක්ම ඩෙන්ගු කීටයන් හමු වූ බව මහනුවර නාගරික ප්‍රධාන වෛද්‍ය නිලධාරී පසන් පැරකුම් ජයසිංහ මහතා සඳහන් කර තිබෙනවා. අදාළ කාලය තුළ මහනුවර නගර සීමාවෙන් ඩෙන්ගු රෝගීන් 100 දෙනෙකු හඳුනාගෙන තිබෙන බවත් ඒ අතුරින් 69 දෙනෙකුම පාසල් දරුවන් බවයි හඳුනාගෙන තියෙන්නේ. මහනුවර නාගරික සීමාවේ ඩෙන්ගු අවදානම සම්බන්ධයෙන් කළ විමසීමකදී තමයි මේ ආකාරයට ඔහු තොරතුරු අනාවරණය කරගෙන තිබෙන්නේ.
අපි ඊළඟට දේශපාලන කරුණු කාරණා ගණනාවක් පිළිබඳව කතා බහ කළා වගේම මේ රෝගී තත්ත්වයන් සහ ඩෙන්ගු තත්ත්වයත් එක්ක ඊළඟට දේශපාලනයේ අපි දැක්ක දැන් පක්ෂවල කියපු කතාත් එක්ක ඊළඟට යන්න පුළුවන්කම තියෙනවා මව්බිම් පුවත්පත වාර්තා කර තිබෙන තවත් කාරණයකට මේ දේශපාලන කාරණය දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ තත්ත්වය පිළිබඳව තොරතුරු වාර්තා වෙලා තිබුණා අර ඇමතිකම් ගත්ත අයත් එක්ක ප්‍රශ්නයක් තියෙනවාද කියලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට මහින්ද අමරවීර මහතා සහ නිමල් සිරිපාද සිල්වා මහතා අමාත්‍ය ධූර බාරගත්තා ජේෂ්ඨයෝ පක්ෂේ ඒගොල්ලොන්ට විනය පියවර ගන්න නැද්ද කියලා. හැබැයි මේ කතාව එනවා අද මව්බිම් පුවත්පතට අපි ඒක තෝරගත්ත ඒ නිසා මේ දවස්වල මේ ගැන දේශපාලනය ගැනත් ඔබ ටිකක් උනන්දුවෙන් ඉන්න හින්දා කමනි හෙට්ටිආරච්චි ලියන වාර්තාව මව්බිම් පුවත්පතට ඇමතිකම් ගත් අයත් එක්ක ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සමතයකට ආවා කියලා නිමල් සිරිපාද සිල්වා මහින්ද අමරවීර යන අමාත්‍යවරු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දරූ තනතුරු වලින් ඉවත් නොකොට සමතයකට පැමිණීමට පක්ෂ නායකත්වයේ තීරණය කර ඇතැයි අභ්‍යන්තර ආරංචි මාර්ග කියනවා. පොඩි අය ගියා නම් ප්‍රශ්නයක් එන්න ඉඩ තිබ්බා. බොහෝ දුරට පක්ෂ සමාජිකත්වයේ පවා හොසි වෙන තිබ්බා. දැන් ගියේ ජේෂ්ඨයෝ දෙන්නෙක්ින්ද ප්‍රශ්නයක් නෑ කතා කරලා බේරගෙන තියෙන බවක් තමයි පේන්න තියෙන්නේ. ඒ අස්සේ ඊළඟට පොහොට්ටුව බලගන්වන්න බැසිල් රාජපක්ෂ මහතා උපදෙස් ලබා දීලා තියෙනවා. ඔහු පාර්ලිමේන්තුවෙන් ගියාට පක්ෂයේ පිටුපස්සේ ඉඳගෙන පක්ෂයේ වැඩ කටයුතු කරනවා කියලා කිව්වා. ඒ වගේම දැන් ඒ කතාව ඇවිල්ලා තියෙනවා පක්ෂයේ බලගැන්වීම් කටයුතු වෙනුවෙන් ඉදිරියේදී කැපවීමෙන් කටයුතු කරන ලෙස ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ජාතික සංවිධායක හිටපු අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා පක්ෂයේ ආසන මට්ටමේ නායකයන්ට දැනුම් දීලා තියෙනවා. පොදු ජන පෙරමුණේ අනාගත දේශපාලන කටයුතු 21 වෙනි සංශෝධනය පිළිබඳව සහ රටේ වත්මන් අර්බුද පිළිබඳවත් එතුමා කතා කරලා තියෙනවා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ මන්ත්‍රීවරුන් සමග. ඒත් එක්කම හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ප්‍රශ්න කරනවා අද පුවත්පත තුලින් අගමැති දුරයට රනිල් යෝජනා කළේ කවුද? අග්‍රාමාත්‍ය දුරය සඳහා තනි මන්ත්‍රීවරයෙකුව සිටි රනිල් වික්‍රමසිංහ මහතා පත් කිරීම සඳහා යෝජනා කරනු ලැබුවේ කවුරුන්ද යන්න පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් ලෙස දැනගැනීමට කැමැති බව හිටපු ජනාධිපති පාර්ලිමේන්තු මන්ත්‍රී මෛත්‍රීපාල සිරිසේන මහතා සඳහන් කළ බව තමයි අද පුවත්පත සඳහන් කරන්නේ. පාර්ලිමේන්තුවේ ඊයේ අග්‍රාමාත්‍ය දුරය සඳහා නම් යෝජනා කිරීම පිළිබඳව සහ ඒ පිළිබඳව වන සාකච්ඡා සඳහා මන්ත්‍රීවරුන් සහභාගී වීම සම්බන්ධයෙන් මන්ත්‍රීවරුන් කිහිප දෙනෙක් අතර ඇති වූ විවාදය පිළිබඳ ප්‍රතිචාර දක්වමින් තමයි හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා මේ ආකාරයට ප්‍රශ්න කරන්නේ. ඔව් ඊයේ දවසේ අපි ওই කතාව දැක්කා. විමල් වීරවංශ මහත්මයාලත් මොනවද කියන්නේ කියලා බලන්න ඕනේ. මොකද ආණ්ඩුවේ ගොඩක් කල් හිටියා. ආණ්ඩුවට වෙලා හිටියා ඒ කට්ටිය දැන් තමයි ස්වාධීන වුණේ කණ්ඩායම. පක්ෂ 11 මොකද කියන්නේ කියලා අද මව්බිම වාර්තා කර තිබෙනවා. ඇතුළු පිටුවකට අරගෙන ගිහිල්ලා විමල් වීරවංශ මහත්මයා කියන කතාවත් ඔය හා සම්බන්ධ කාරණයක් මෛත්‍රීපාල සිරිසේන මහත්මයා අහනවා වගේම අග්‍රාමාත්‍යවරයාව කවුද පත් කරන්න යෝජනා කරේ කියලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් එතෙන්ට ගියා කියලා තමයි විමල් වීරවංශ මහත්මයා කිව්වේ. නම් ඊයේ දවසේ මේ කතාව වෙනවා පක්ෂ 11 එකමුතුව අර්බුදයේ විසඳන්න ගෙන යෝජනා තුට්ටුවකට ගණන් නොගෙන අපව පළවා හැරියා කියලා විමල් වීරවංශ මහතා සඳහන් කරනවා. රනිල් අගමැති වුණාම සාක්කු දෙකෙන් අත් එළියට ගද්දි ඩොලර් බිලියන 4ක් 5ක් වැටෙයි කියලා සමහරු හිතුවේ. ඇයි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ කොළඹ දිස්ත්‍රික් මන්ත්‍රී විමල් වීරවංශ මහතා සඳහන් කරනවා කියලා තමයි කියන්නේ. ඉතින් අපි පක්ෂ 11 එකමුතු අර්බුදයේ කලින් පුරෝකථනය කරලා ආණ්ඩුවේ ඉද්දිම යෝජනා පෙන්නුවා. තුට්ටුවකට ගණන් ගත්තේ නැහැ. අපිව පළවා හැරියා කියලා තමයි කියන්නේ. අපි කියපු දේවල් ඇහුවේ නැහැ. හැබැයි දැන් රනිල් වික්‍රමසිංහ මහත්මයා ගියාට පස්සේ ඔහු කියන දේවල් අහනවා කියලා තමයි මේ කියන්නේ. කොහෙවත් ඉඳලා ඇවිල්ලා එහෙම තමයි මේ වචන තමයි පාවිච්චි කරේ. එකපාරටම අග්‍රාමාත්‍ය ධූරය දුන්නා. කොහොමද මෙයාට අග්‍රාමාත්‍ය ධූරය දුන්නේ කියලා ඇහුවා එක්කෙනෙක් ඇවිල්ලා. හැබැයි රංගේ බණ්ඩාර එක්සත් ජාතිපක්ෂ මහලේකම්තුමා ඊට කලින් ඕක කිව්වා. අපි එක්කෙනෙක් ආවට අපි අග්‍රාමාත්‍ය ධූරය බාර ගන්නවා කියලා. ඉතින් කොහොම වුණාද දන්නේ නැහැ. කොහොම හරි රටට ඔබට අපිට සෙතක් වෙනවා නම් බොහෝ හොඳයි. රටට ඉතින් රට පැත්තෙන් හිතලා නම් මේ තීන්දුව අරගෙන තියෙන්නේ හොඳයි කියලා තමයි ඉෂාරා අපිට කියන්න තියෙන්නේ. මේ අරුණ පුවත්පතේ සඳහන් වෙනවා පොලිස්පති ගෙදර යවන්න. ආණ්ඩු පක්ෂ මන්ත්‍රීවරු ජනපතිට කියයි. අපි බලමු වාර්තාවට ගිහිල්ලා කොයි ආකාරයෙන්ද තොරතුරු වාර්තා කරන්න කියලා. පොලිස්පතිවරයා දුරේ නිවත් කරන ලෙස ආණ්ඩු පක්ෂ මන්ත්‍රී කණ්ඩායම ජනාධිපතිවරයාගෙන් ඉල්ලා තිබෙනවා. මේ 9 වෙනිදා ඇති වූ ප්‍රචණ්ඩකාරී ක්‍රියාවලදී මෙන්ම ඉන්ධන පිරවුම්හල් අසල ඇතිවන ගැටුම් පාලනය කිරීම සඳහා පොලිස්පතිවරයාගේ මැදිහත් වීම ප්‍රමාණවත් නොවන බවට මන්ත්‍රීවරුන් මෙහිදී පෙන්වා දී තිබෙනවා. එහිදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ප්‍රකාශ කර ඇත්තේ ඒ පිළිබඳ තමන්ද තොරතුරු දන්නා බවයි. මිරිහානේ පිහිටි සිය නිවස ගිනි තැබීමට පැමිණි පිරිස මේ වන විට නිදහස්ව සිටින බවත් ජනාධිපතිවරයා පෙන්වා දී තිබෙනවා. එය පොලිසියේ ක්‍රියාකලාපය නිසා සිදු වූ බවද බස් රථය ගිනි තැබීමට පැමිණි බවට සැකකෙරෙන සැකකරු පමණක් තවමත් බන්ධනාගාරගතව සිටින බවද ඔහු වැඩිදුරටත් සඳහන් කර තිබෙන බව තමයි අරුණ පුවත්පත ඒ ආකාරයට තොරතුරු වලින් වාර්තා කරන්නේ.
අපිට පුළුවන්කම ලැබෙනවා ඊළඟට ඊයේ පැවති ශ්‍රී ලංකාව සහ ප්‍රබල ඕස්ට්‍රේලියානු කණ්ඩායම අතර පැවති එක්දින තරගය පිළිබඳව තොරතුරු වාර්තා කරන්න දිවයින පුවත්පතේ ගැන වාර්තා කරනවා. චරිත් අසලංකගේ දක්ෂතාවයන් පිළිබඳව තමයි තොරතුරු අරගෙන අවිලා තිබුණේ දිවයින පුවත්පත. අපි දැක්කා ඊයේ දවසේදී ශ්‍රී ලංකාව සත්කාරත්වයේ ධර්මයෙන් අවසන් වරට එහෙම නැත්නම් මේ පැවති තරගාවලියකින් ශ්‍රී ලංකා කණ්ඩායම 30 වසරකට පස්සේ තමයි ජයග්‍රහණය කරන්නේ. 1992 වසරේදී ඒ අර්ජුන රණතුංග නායකත්වයේ දරන කාලේ තමයි ශ්‍රී ලංකා කණ්ඩායම තරගාවලි ජයග්‍රහණයක් ලබා ගත්තේ. අපි යනවා ශ්‍රී ලංකා කණ්ඩායම ඊයේ ලකුණු 258ක් ලබා ගත්තා. 5.08ක දල වේගයක් ලකුණු තියාගත්තා ශ්‍රී ලංකා කණ්ඩායම Tamanගේ ඉනිමේදී පන්දුවාර 49කට පමණයි ශ්‍රී ලංකා කණ්ඩායම මුහුණ දුන්නේ. එක් පන්දුවාරයක් ඉදිරිය තිබීදී සියලු දෙනා දැවී යනවා ශ්‍රී ලංකා කණ්ඩායමේ. එෙහිදී ශ්‍රී ලංකා කණ්ඩායමේ ආරම්භක පිතිකරුවන් යුගල දික්වැල්ල එක ලකුණයි ලබා ගත්තේ. නිරෝෂන් දික්වැල්ල පැතුම් නිශ්ශංකට ලකුණු 13යි ලබා ගන්න පුළුවන් වුණේ. කුසල් මෙන්ඩිසි සාර්ථකුනේ නැහැ ලකුණු 14යි. ධනංජය ද සිල්වා සාර්ථක ඉනිමක් ක්‍රීඩා කරලා ලකුණු 60ක් ලබා ගන්නවා. ඒ වගේම හොඳම ඉනිම විශිෂ්ටම ඉනිම ක්‍රීඩා කළේ ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් ලකුණු 110ක් ලබා ගන්නවා. චරිත් අසලංක පන්දු 106කට පමණයි මුහුණ දුන්නේ. ඒ වගේම දසුන් ශානක දුවද්දී දැවී යාමකට හසු වෙනවා. වාසනාවන්ත ලෙස ලකුණු 4ක් ලබා ගන්නවා. දුනිත් වෙල්ලාලගේ තරුණ ක්‍රීඩකයා ලකුණු 19ක් ලබා ගත්තා. චාමික ලකුණු 7යි ලබා ගන්නේ. වනිදු හසරංග නොදැවී ක්‍රීඩා කළා ලකුණු 21ක් ලබා ගත්තා. ඒ වගේම ජෙප්රි වැන්ඩර්සේ ලකුණු ලබා ගත්තේ නැහැ. ඒ වගේම මහිස් තීක්ෂණට ලකුණු ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. කඩුළු බෙදා ගත්තා. චාමික කඩුළු දෙකක් බෙදලා ගත්තා. ඒ වගේම මහිස් තීක්ෂණ එක කඩුල්ලයි. වනිදු හසරංගට එක කඩුල්ලයි. දුනිත් වෙල්ලාලගේ එක කඩුල්ලයි. ධනංජය සිල්වා ලකුණු 60ක් ලබා ගත්තා. වගේම කඩුළු දෙකකින් දායකත්වය ලබා දෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමට. ඒ වගේම ජෙප්රි වැන්ඩර්සේ කඩුළු දෙකක් බිඳ දසුන් ශානක එක කඩුලා බිඳ අවසාන පන්දුවාරය ඉෂාරා අපි දැක්කා. සියලුම ශ්‍රී ලාංකේය ක්‍රීඩා ලෝලුන්ගේ හදවත ගැහෙන තත්ත්වයක් ඇති වුණා. අවසන් පන්දුවාරයේ පොයි පැත්තට යයිද කියලා කොහොම වුණත් දසුන් ශානකගේ ඒ අවසන් පන්දුවෙන් ශ්‍රී ලංකා කණ්ඩායම කඩුල්ල දවාගෙන ජයග්‍රහණය ලබා ගත්තා. අපි ඊළඟ තරගය ශ්‍රී ලංකා කණ්ඩායමට 24 වෙනිදා තියෙනවා. ඒ තාර ප්‍රේමදාස ක්‍රීඩා පිටියේදී මේ තරගයත් කෙසේ හෝ ජයග්‍රහණය කරන්නට ශ්‍රී ලංකා කණ්ඩායමට වාසනාව ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරමු. ශ්‍රී ලාංකීය කණ්ඩායමට ක්‍රීඩා ලෝලීන් විදියට මාධ්‍යවේදීන් විදියට අපි ප්‍රාර්ථනා කරමු යම් අසසිල්ලක් හෝ ලබා දුන්නේ ඔබයි. මේ තියෙන පීඩිත වලින් ප්‍රශ්න වලින් මිදෙන්න. ඒ නිසා අපි ඔබට සුබ පතනවා. අපි ඊළඟට සූදානම් අද දවසේදී කාටුන් බලන්න. අපි යනවා පත්තරමේන්තුවේ අද කාටුන් මොනවද කියලා බලන්න. ජාතික පුවත්පත්වල ඇඳලා තියෙන හැමදේම මේ කාටුන් වලින් කියන්න පුළුවන්. මේ ශිල්පීන්ට බොහොම අපූර්වට දේශපාලන කාරණා බොහොම අපූර්වට අඳිනවා. අපි යනවා අංචනගේ කාටුන් බලන්න. දිනවෙන පුවත්පතේ මේ විදියට සඳහන් වෙලා තියෙනවා අද දවසේදී. දෙන්නෙක් කතා කර ඉන්නවා. ආණ්ඩුව එළවලා වගකීම යාට බාර දෙන්න කියලා සජිත් කියනවා. ඉතින් බාර ගන්න කිව්වම ගත්තයි කියලා අහනවා. බාර ගන්න කියලා කිව්වට ගත්තේ නැහැ. ඒ කතාව තමයි අද කාටුන් වලින් දිනවෙන පුවත්පතේ අංජන ඇඳලා තියෙන්නේ. මේ මව්බිම පුවත්පතේ MD වීරරත්නගේ මරිසිපාල කාටුනේ. මරිසිපාල මං හිතන්නේ අම්මත් එක්කද කොහෙද කතා කර ඉන්නවා. පොලිසියේ හිටපු අලියේ කතුරු දන් වෙලාලු. කවුරු හරි ඉනේ ගහගෙන යන්න ඇති. ඒ විදිහට තමයි මරිසිපාලට උත්තරේ ලැබෙන්නේ. අලියා ඉනේ ගහගෙන යන්නට ඇති කියලා. මේ මව්බිම පුවත්පතේ අද අඳිනවා මේ විදියට MD වීරරත්න සජිත් ප්‍රේමදාස මහත්මයා කියන කතාවක් තමයි උඩින්ම ලියලා තියෙන්නේ. මෙතන ඉන්නවා පල්ලෙහායින් ජනාධිපතිතුමයි අගමැතිතුමයි වගේ දෙන්නේ බලාගෙන. සජිත් මහත්තයා කියන්නේ මෙහෙම මිනිස්සුන්ට නම් මේ එකක්වත් වැඩක් නැහැ. විසික් කරලා තියෙනවා. රට ගොඩ ගන්න අප සූදානම්. සජිත් ප්‍රේමදාස කියලා තමයි සඳහන් කරන්නේ. මේ කියන්නේ මේ කතා වැඩක් නැහැ කියලා මේව පයින් ගහනවා මිනිස්සු. මේ දින මින පුවත්පත නිමල් සිරිපාද සිල්වා මහතා කියනවා සජබෙට ජවිපෙට රටට ඩොලර් ගේන්න වැඩපිළිවෙලක් නැහැ. ඊට පස්සේ අපේ සාමාන්‍ය වැසියෙක් කියනවා සජිත් ප්‍රේමදාස මහත්තයටයි අනුර කුමාර දිසානායක මහත්තයටයි පෙන්වන්න සෑර්. අපි ඊළඟට යනවා ශ්‍රීකාන්තගේ ශ්‍රී දූපත බලන්න. දිනමින පුවත්පතට අඳින මේ විදිහට මේ කතාව එන්නේ. බලන්න මොකද්ද කියන්නේ කියලා. අපි දැක්ක ඉතිහාසයේ පසුගිය කාලවකවානුවේ මේ කතාව. අගමැති මායි එකට වැඩ කරලා තියෙනවා කියලා මෛත්‍රී කියනවා බා. අනිත් එක්කෙනා කියනවා එකට කඹනං ඇද්දා සර් කියලා. මේ අද පුවත්පතේ ජනරාණි මහජන නියෝජිතෙක් ඉන්නවා. ජනරාණිට හම්බ වෙලා තියෙනවා ඔහුව. මහජන නියෝජිතය අහනවා උඹලට අපි කරපු කිසිම හොඳක් පේන්නේ නැද්ද? ජනරාණි කියනවා දුප්පතුන්ට අත දීලා තියෙනවා.
දුප්පතුන්ට අත දීලා තියෙනවා. දුප්පතුන් ප්‍රමාණය මිලියන 1 ඉඳලා මිලියන 3 දක්වා වැඩි කරන්න. මිලියන 1 ඉඳලා මිලියන 3 දක්වා දුප්පතුන් ප්‍රමාණය වැඩි කරන්න තමයි අත දීලා තියෙන්නේ. ඉෂාරා අපේ දවසේ කාටුන් නිමා කරන්න තෝරගන්නේ මව්බිම පුවත්පතේ දවසේ පද 4 විදුර අබේනායක ලියන මේ විදිහට තමයි විදුර කියන්නේ අද දවසේදී. එනවලු ආහාර හිඟයක් ළඟදීම අගමැති රනිල් ගෙනි අනතුරු ඇඟවීම. ඔහුවැල් පාලමේ බිම බල බලතාම කළ යුතු දිරිය මවකට දරුවාදීම. අරන් යන්න බැරි නම් දිරිය මවකට දරුවා දෙන්න කියලා තමයි විදුර කියන්නේ. මව්බිම පුවත්පතේ දවසේ පද 4 අපිට පුළුවන්කම ලැබෙනවා අද දවසේදී ඒ කාටුන් එකෙන් එහෙම නැත්නම් මේ පද 4න් අද දවසේදී කාටුන් තොරතුරු නිමා කරන්න. අපි ජාතික පුවත්පත්වල තොරතුරු බොහොමයක් අද දවසේදී ඔබට වාර්තා කළා. යාවත් කාලීන තොරතුරුත් එක්ක පත්තර මේන්තුව ඔබට සමීප කළේ. ඉෂාරා අපිට අද දවසේදී ජාතික පුවත්පත්වල තොරතුරු වලින් පත්තර මේන්තුවෙන් සමුගන්න වෙලාව ඇවිල්ලා තියෙන්නේ. එමනම් හෙට දවසේදීත් අපි සූදානම් ඔබේ තොරතුරු දැනගැනීමේ අයිතිය ඒ ආකාරයෙන්ම සාක්ෂාත් කරමින් හෙටත් උදෑසන 6ට පත්තර මේන්තුව තුලින් ඔබව හමුවන්න. ඔබට සුබ දවසක්.